ආ උඹ ආනවද මගේ ස්ටෝරි ආ? ආගන්න ආගන්න. එයි එයි. ආ එයි මලකට මැස්සා මං රුපි තිස්සේ මං ඉදි මග ඇරි ගිය අවසානේ කලකට ඉස්සර දෙවගන විශ්වාලා මං ළඟට බැස්ස මේ අස්සනේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටි සඳ මාලේ සිඳියන සන්තකේ සැලරි නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ මලකට මැස්සා මං රොබි තිස්සේ මං ඉදි මග හැරි ගිය අවසානේ කලකට ඉස්සර දෙවගන විශ්වාලා මං ළඟට බැස්ස මේ යක්ෂණේ කුණු ගොඩේ මැස්සා මං තේරුම් ගත්තේ පස්සේ මං ඒත් මම පන පිටි සඳ මාලේ සිඳියන සන්තකේ සැලරි නිවන් දකි අනේ අනිච්චන් සංසාරේ සඳ වට ගෙතු ගෙත්තා වගේ පුංචි තරු රැන. ඒ මගේ ලෝකේ වට කරන මට ගෙන හීන. ඒ දෙන්නෙක් එක්ක බෙදාගෙන කන්න වුණා නෝනා. හරියට ගුත්තිල මුසිල එකතු බෙල්ලා බැව්වා වගේ වීණා. ඒ ලෙඩ ගැන හොයලා බලලා ලෙඩ කිව්වට දොස්තර මං උඹට ආදරෙයි කිව්වේ හොයලා නෙමෙයි විස්තර. මේ ගෙවල් වලට කියමු කිව්වට ඒවා දැම්මා පව්වට. උඹේ ඇඩ්‍රස් එකවත් කිව්වද බොල මං පූනා පූනා ඇහුවට. පැනලා යමු කිව්වා මම ජෝනා වගේ යව්වා. පැනලා ගියපු මුල් දවසේ මං එල්ලි වෙනකම් බිව්වා. උඹ රාඩ කෑම ඉව්වා වෙලා අත උඩින්ම තිව්වා. අනේ මං ගටක් කාලා ගඩවල් දෙක උඹට අල්ලා කැව්වා. උඹ තරුවක් කරලා මාව පොළවට එවලා අතරමැද්ද කවි ලියලා දෙවියෝ ලොකු වරදක් කරලා ජීවිත කාලේ පෙරුම් පුරලා ළඟට ගත්තේ උඹ ඔය ඉඳලා උඹ ගියා පැදුරට නොකියම මගේ ආදරේ මගේ හැරලා උඹට ආස්ස මම.